Welcome to Thanu Genix. අද අපි ඇවිල්ලා ඉන්නේ උණු වතුර දියැලකට. ඉතින් මේක තියෙන්නේ රෝම වල ඉඳන් පිස පැත්තට පැය දෙකක් විතර තව ගමනක් යන්න ඕන. මේක ඇත්තටම උණු වතුර දියැලක්. හරියට උණු වතුර ලිද වගේ තමයි ත්‍රිකෝණාමලයේ තියෙන මේක දියැලක් විදියට කඩාගෙන හැදෙනවා. මෙතන ගංගාවක් පල්ලෙහාට එනවා. ඒක එක තැනකින් පහළට වැටෙනවා. මේ ගගට කොතනින් හරි සල්ෆර් එකතු වෙනවා. ඒ රස්නය තමයි මේ ගගට ඇවිල්ලා මේ ගගේ වතුර උණු වෙලා මෙහෙම පල්ලෙහාට යන්නේ. ගොඩක් දෙනෙක් මෙතනට එනවා මේ කාලේට නාන්න කරන්න හැම දෙයකටම. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් පිටිපස්සෙන් ගොඩක් දෙනෙක් මේ නාන්න කරන්න එනවා. ඉතින් අපිත් අද ඇවිල්ලා ඉන්නේ මෙතනට නාන්න. ඇත්තටම වෙනස්ම අත්දැකීමක්. ඔයගොල්ලෝ ඉතාලියේ ඉන්නවා නම් අනිවාර්යෙන් මෙතනට එන්න. මෙතන හරිම ලස්සන තැනක්. ඒත් එක්කම මේ දියැල්ල එච්චර අමාරු තැනක් නෙමෙයි. දැන් අපි මේ ඉන්නේ මෙතන ඉහළ කොටසේ. ඉතින් මේ ඉහළ කොටසේ ඉඳලා අපිට දැන් පල්ලෙහාට ගියාම දියැල්ල බලා ගන්න පුළුවන්. ඉතාමත් ලස්සන දියැල්ලක්. මේකේ වතුර ඉතාමත් පිරිසුදුයි. වතුර රස්නෙන් එන නිසා මේ හොඳට පෙන දාලා සුදු පාටට පෙනෙත් එක්ක තමයි වතුර එන්නේ. තව විශේෂ දෙයක් තියෙනවා මේ දියැල්ල වටේ එකතු වෙන පස් එහෙම නැත්නම් මඩ මේවා එකතු වෙන්නේ සල්ෆත් එක්ක. ඉතින් ගොඩක් අය මෙතන මේ ඉතාලි ජාතිකයෝ පවා මේවා මූණේ ගා ගන්නවා. මේවා ඇගේ පතේ ගා ගන්නවා. මේක ශරීරයට හිත කරයි කියලා. මේකෙන් ශරීරයට යම්කිසි ගුණයක් තියෙනවා කියලා මේගොල්ලෝ මේක මේ ඇගේ ගා ගන්නවා. ඉතින් ඒක අලුත් දෙයක්, විශේෂ දෙයක්, වෙනස් දෙයක්. ඉතින් අද අපි මෙතන ඇවිල්ලා ඉන්නේ මේ ගගේ වීඩියෝ එක කරන්න. ඕගලන්ට බලා ගන්න පුළුවන් මම ඉස්සරහට පෙන්නන්න මෙතන වෙන්නේ මොනවද කියලා. ඉතින් වීඩියෝ ලයික් කරන, වීඩියෝ ෂෙයා කරන ගොඩක් දෙනාට ගොඩක් ස්තුතියි. ඕගොල්ලෝ channel එක ගොඩක් grow up කරලා දුන්නා. ගොඩක් ස්තුතියි. මොකද science and technology playlist එකට අමතරව තමයි මම මේ travel episode එක යන playlist එක ඇදගෙන යන්නේ. හරි අමාරු වැඩක්. ඉතින් ඕගලන්ට ගොඩක් ස්තුතියි. මගේ channel එක grow up කරලා දෙනවට ගොඩක් ස්තුතියි. වීඩියෝ ෂෙයා කරනවට, ලයික් කරනවට. ඉතින් මේ වීඩියෝ එක ෂෙයා කරන්න ගිල්ලන හැමෝගෙම ඕගලන්ට මම පෙන්නන්න මෙතන වෙන දේවල් ටිකක් කීපයක් අපිට සුන්දර දසුන් ටිකක් මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. මඩ ගාලයි මේ වගේ වීඩියෝස් ඔයගොල්ලෝ බලන්න කැමති නම් channel එක subscribe කරන්න, ඒකට වීඩියෝ share කරන්න, වීඩියෝ like කරන්න. එතන මම drone shot එකක් අපිට ගන්න try කරලා ලස්සන දියැලක් තියෙන නිසා සෙනඟ ටිකක් වැඩි. ඉතින් සෙනඟ පොඩ්ඩක් අඩු වෙනකන් ඉඳලා පොඩ්ඩක් හවස් වෙනකන් ඉඳලා තාම ඉර තියෙන ගොඩක් උඩ සෙනඟ පොඩ්ඩක් අඩු වෙනකන් ඉඳලා අපි drone එකෙන් long exposure shot එකක් ගන්න try එකක් දෙමු. ලස්සනට තියෙන මේ දියැල්ල ගොඩක් ලස්සන නිසා. මේක වෙනස්ම අත්දැකීමක්. අර උණු වතුර අපි ත්‍රිකුණාමලයට ගිහිල්ලා උණු වතුර වලින් වතුර අරගෙන නානවා වගේ නෙමෙයි. අර දිගටම එන්නේ උණු වතුරින් ඉඳන් බහැලා ඉන්න පුළුවන්. ඒක වෙනස්ම අත්දැකීමක්. මේක මේ හරිය ටිකක් වතුර හොඳයි. මේ බිම තියෙන්නේ චූටි කඩුගල් කැට වගේ. දැන් අපි අතර උඩ බලපු ගගෙන් තමයි මේ පිටිපස්සේ වැටෙන දියැල්ල වැටෙන්නේ. එතකොට මේ එහා පැත්තෙන් ගෙයක් වගේ එකක් තියෙන්නේ. ඒ ගෙදර තමයි මේ ඒක හදලා තියෙන්නේ. ඇත්තට මේක ගෙයක් නෙමෙයි, ඒක ෆැක්ටරි එකක්. එතකොට මේ වැටෙන වතුර පාරෙන් හරියට නිකන් ටර්බයින් එකක් කරකවගෙන වගේ තමයි කර්මාන්ත ශාලාවක් වගේ ඇතුලේ පිටි මෝලියක් හදන තැනක් වගේ මේක ඇතුලේ හදලා තියෙනවා. ඉතින් ඒක දැන් මේ වකවානුවේදී ඒක ක්‍රියාත්මක වෙන්නේ නැහැ. නමුත් ඒක මීට කලින් පෙර දවස්වලදී මෙතන මේ වැඩේ කරලා තියෙනවා. ඉතින් ගොඩක් විනෝද වෙන්න පුළුවන් තැනක්. දැන් මේ සියල්ලම කර්මාන්ත නැවතිලා මේ විදියට ගොඩක් අය ඇවිල්ලා විනෝද වෙනවා. ඉතින් ඕගලන්ටත් පුළුවන් මෙතන ඇවිල්ලා බලන්න. එහෙනම් අපි මෙතනින් තව වෙනත් පැත්තකට ගිහලා බලමු. විනෝද වෙන්න පුළුවන් ගොඩක්. ඔයා අනිවාර්යයෙන් ඉතාලියෙන් වඩා මෙතනට ඇවිල්ලා බලන්න. ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්.
කල්කාර වතුර නාලේ ඉවරලා අපි ඉතින් ඇඟ පොද පොඩ්ඩක් හොද ගන්න මේ මොකද මෙතන එකම කේස් එක මේ මෙගො නැහැ මේ සාමාන්‍ය වතුර නැහැ. ඉතින් වතුර බෝතලකින් ඇඟ පොද හොද ගන්නවා. මේ ගමනේදී මේ වතුර බෝතලෙන් ඇඟ හොදගත්ත කියලා පාඩුවක් එන්නේ නැහැ. මොකද අපි දවස පුරාම සුපිරි පාන්නක් ගත්තා. පළවෙනිම දේ තමයි තමුන්ගේ ආරක්ෂාව තමුන් සපයා ගත යුතුයි. මොකද මෙතන කවුරුත් නැහැ පාලනය කරන්න කිසිම කෙනෙක් නැහැ. ඒක තමුන්ගේ ආරක්ෂාව තමුන් සතුයි. දියැල්ලේ පල්ලෙහා ඉඳන් උඩට ඔයගොල්ලෝ වීඩියෝස් වල දැක්කා වගේ දියැල්ලේ පල්ලෙහා ඉඳන් උඩට ඔයාට ඇවිදගෙන එන්න ඔයාට පුළුවන් නම් ඔයාට ඇවිදගෙන එන්නත් පුළුවන්. හැබැයි වැටුනොත් කවුරුත් වග කියන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ඒ වගකීම තමුන්ට ගන්න පුළුවන් නම් විතරක් ඒ වැඩ ඒ ක්‍රීඩාවල නිරත වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් ලස්සන තැනක් සුන්දර තැනක් ප්‍රධානම දේ තමයි තමුන්ගේ වගකීම තමුන් සතුයි. ඉතින් ඒක නිසා මේ වගේ තැන් වලට එද්දි කල්පනාවෙන් අවධානයෙන් එන්න ආපු කට්ටියගේ සතුටක් තියාගෙන ආපු සතුටෙන් ගෙදර යන්න පුළුවන්. ඒ විදිහට આવොත් ඒත් එක්කම කියනවා මෙතනට එනවනම් මේ පොඩි කැම්ප් සයිට් එකක් වගේ මෙතන පොඩි ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. මේ ග්‍රවුන්ඩ් එකේ ඔයගොල්ලන්ට කැම්ප් එකක් ගහගන්න බෑ. නමුත් පොඩි ටෙන්ට් එකක් දාලා බඩු ටික තියාගන්න පුළුවන් වෙන්න වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක මේ විදිහට ඉවර වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී ඉක්මනට මම මතක් කරන්නම් ගිය පාර වගේම ගෝලිදල් පියුමේදී කොළවර ගියා වීරසිංහ ටුවර්ස් එකෙන්මයි අද අපි මෙතනට ආවේ. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් නාපෝලි ඉන්නගෙන එන්නම් ඉතාලියෙන් ඕන තැනකට ඒගොල්ලෝ එනවා. ඔයාලට පුළුවන් ඒව සම්බන්ධ කරගෙන වීරයත් එක්ක ඕන ගමනකට යන්න ඕන වැඩකට සෙට් වෙන එකම කොල්ලා වීරය අයියා. එහෙනම් ජය වේවා. ඊළඟ වීඩියෝ එකේදී ඉක්මනට මම අමතක කරන්න එපා. channel එක subscribe කරන්න, like කරන්න, වීඩියෝ share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ ඉක්මනට මම බෙල් එකට ගන්න පුළුවන් බෙල් එකට ගන්න. බෙල් එකට ගන්න. බෙල් එකට IM එකක් දෙන්න ටින් ගාලා. subscribe thanugenix. Yay. Yeah.